මෙන්න මේක ඔයාලට ඉක්මනට සුදු වෙන්න යූස් කරන්න පුළුවන් බියුටි ග්ලූටාතයෝන් ගමි එක. ඉතින් මේක ඔයාලට ගෙදරින්ම හදාගන්න පුළුවන් මෙන්න මේ වීඩියෝ එක බැලුවොත්. අපිට මේ බියුටි ග්ලූටාතයෝන් ගමි එක හදාගන්න උවමනා වෙනවා දෙලුම් ඒ වගේම රතු වල. වයිට්නින් ග්ලූටාතයෝන් ගමි නැත්නම් වයිට්නින් කොලජන් ගන්න බොරුවට සල්ලි වියදම් කරන්නේ නැතුව ගෙදරදිම මේ වගේ කොලජන් ගමි එකක් හදාගන්න ඔයාටත් පුළුවන්. මං මගේ කොලජන් ගමි එක හදාන්න දෙහි ඒ වගේම විටමින් C කැප්සියුල් දෙකකුත් මගේ ග්ලෝ කොලජන් සැෂේ පැකට් එකකුත් එකතු කරගන්නවා. ඉතින් මේ හැම එකක්ම දාලා මේ වගේ බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ මං මේ පෙන්නන විදිහට ඒක පෙරා ගන්න ඕනේ. පෙරාගත්තට පස්සේ ඒකට අපි ජෙලටින් එකතු කරලා ලිපේ ඒක විනාඩි 10ක් විතර මික්ස් කරන්න ඕනේ. ඊට පස්සේ අපි ඒක කූල් වෙන්න මේ වගේ ප්ලේට් එකකට දාලා ඒක ෆ්‍රීස් වුණාට පස්සේ අපිට මේක ගමි එකක් විදිහට යූස් කරන්න පුළුවන්. එක ගමි එකක් උදේටයි රෑටයි අපිට යූස් කරලා ඉක්මනින් ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ගමීස් හැදිලා තියෙන්නේ.